ඉතින් ඔන්න ගොඩාක් දෙනෙක් මගේ night time product video එක බලලා තිබ්බා. ඉතින් ඒත් එක්කම දෙතුන් දෙනෙක් මගෙන් request කරලා තිබ්බා මේ night time products කොහොමද පාවිච්චි කරන පිළිවෙලත් පෙන්වන්න කියලා. ඉතින් ඒ හින්දාම හිතුවා අද වීඩියෝ එකකින් මගේ රාත්‍රී කාලේ මම හැමට කොහොමද සත්කාරයන් කරන්න කියන එක වීඩියෝ එකකින් පෙන්වන්න. එහෙනම් ගිහිල්ලා බලමු කොහොමද රාත්‍රී නිින්දට පෙර මම මේ beauty products මගේ හැමට ආලේප කරගන්න කියලා. ඉතින් ඉස්සෙල්ලාම කරන්න ඕනේ දැන් මම මේකප් දාලා ඉන්නේ හින්දා මෙන්න මේ මේකප් එක අයින් කරගන්න එක. ඉතින් ගිය පාර මම කිව්වා මේකප් රිමූවර් එකක් නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් ඕනම ඔයිල් එකක් පාවිච්චි කරන්න කියලා. ඉතින් අද මම පොල් තෙල් තමයි පාවිච්චි කරන්නේ මගේ මේ මේකප් එක අයින් කරගන්න. විශේෂයෙන්ම liquid lipsticks එහෙම නැත්නම් waterproof products එහෙම තියෙනකොට අනිවාර්යයෙන්ම ඔයිල් එකක් නැත්නම් මේ මේකප් රිමූවර් එකක් අපි පාවිච්චි කළ යුතුයි. අපේ මේකප් එක අයින් කරන්න. ඉතින් මේ විදිහට cotton pad එකකට අරගෙන මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් මේකප් එක අයින් කරගන්න. දැන් මම මේ විදිහටම මගේ අයි මේකප් එකත් අයින් කරගන්නවා. මේ විදිහට මගේ waterproof මේකප් ටික මම අයින් කරගත්තා. ඊටු ටික නම් මට පුළුවන් face wash එකකින් හරි deep cleanser එකකින් හරි අයින් කරන්න. ඉතින් දැන් ඊට පස්සේ තමයි මම පාවිච්චි කරන්නේ මගේ deep cleanser එක. ඉතින් deep cleanser එක විදිහට මම පාවිච්චි කරන්නේ Viana එකේ deep cleanser එක. මේ විදිහට තමයි මේක පාවිච්චි කරන්නේ. දැන් මේ විදිහට අපි මුළු මූණම සම්පූර්ණයෙන් deep cleanse කරගත්තට පස්සේ මේකප් සම්පූර්ණයෙන්ම අපේ හැමෙන් අයින් කරගත්තට පස්සේ අපිට පුළුවන් අපේ හැමට අමතර සත්කාරයක් දෙන්න. ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට කාර්ය බහුල දවසක් නම් ඔයගොල්ලන්ට දැන් පුළුවන් ටෝන කරලා ඊට පස්සේ මොයිස්චරයිසර් එක ගන්න. හැබැයි මම අද පොඩක් අමතර සත්කාරයක් කරනවා. මොකද සමහර දෙනෙක්ට තියෙන පුළුවන් ප්‍රශ්නයක් මේ sheet mask එකක් කොහොමද ආලේප කරන්න කියලා. ඉතින් ඒ හින්දා හිතුවා sheet mask එකක් කොහොමද මම රාත්‍රී කාලේට මගේ මූණට ආලේප කරගන්න කියලා එකක් පෙන්නන්න. ඉතින් අද මම පාවිච්චි කරන්නේ මෙන්න මේ Watson එකේ එන brightening and moisturizing කියන facial mask මේක sheet එක. ඉතින් මේ sheet mask සාමාන්‍යයෙන් එන්නේ මෙන්න මේ වගේ sealed pack එකක. ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ මේක අරගෙන මේ විදිහට තමයි sheet mask එකක් තියෙන්නේ. හරියටම S2ටයි 9ටයි කටටයි කුහුරු ටිකක් තියලා තියෙනවා. මෙන්න මේ විදිහට අපි ප්ලේස් කරගන්න ඕනේ අපේ හැමේ. මේ විදිහට ඒ උඩ තියෙන ලේයර් එක ගලවලා
හරියට මේ විදිහට සෙට් කරගන්න. ඊට පස්සේ මෙන්න මේකේ තියෙනවා තව මේකේ ජූස්. ඒ ටික අරගෙන බෙල්ලේ දැන් මේ ෂීට් මාස්ක් එක සාමාන්‍යයෙන් මිනිත්තු 15ක් විතර තියන්න ඕනේ. 15කට පස්සේ බලමු. දැන් මේ විදිහට මාස්ක් එක අයින් කරගත්තට පස්සේ මාස්ක් එකේ තියෙන ජෙල් එක හොඳට මූණට ඇප්ලයි කරගන්න ඕනේ. මසාජ් කරලා ටිකක් මේ විදිහට මසාජ් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ ජෙල් එක සම්පූර්ණයෙන්ම හැමත ඇබ්සෝබ් වෙනකන් ඉන්න දෙන්න. නැත්නම් ඔයගොල්ලන්ට එහෙම වෙලාවක් නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ජෙල් එක සම්පූර්ණයෙන් අයින් කරලා මොකද අපි ෂීට් මාස්ක් එක තියාගත්ත විනාඩි 15ක් ඉතින් ඒක හොඳට ඇබ්සෝබ් කරන්න වෙලා තියෙනවා. ඊට පස්සේ අපි බලමු මොකද කරන්න පුළුවන් කියලා. ඉතින් දැන් මම මෙන්න මේ විදිහට මේ ජෙල් එක හැමෙන් අයින් කරගන්නවා. මේක අයින් කරගත්තට පස්සේ අපිට පුළුවන් දැන් අපිට හැමත ටෝන් එක එකතු කරගන්න. ඉතින් ටෝන් එක විදිහට මම පාවිච්චි කරන්නේ නැත්නම් මෙන්න මේ ටෝන් එක මේ වෙලාව Aroma Magic එකේ brightening lotion ටෝන් එක. ටෝන් එකෙන් පස්සේ තමයි අපි හැමත සීරම් එකක් නැත්නම් නයිට් ක්‍රීම් එකක් එකතු කරන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් කැමති නම් සීරම් එකක් පාවිච්චි කරන්න. ඉතින් මගේ ෆේවරිට් ප්‍රොඩක්ට්ස් වලත් මම පාවිච්චි කරන සීරම්ස් වෙනවා. ඉතින් මේ තවත් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් ලංකාවේ ලේසියෙන්ම ගන්න පුළුවන් සීරම් එකක්. මේ ඇවිල්ලා Aroma Magic එකේ තියෙන ස්කින් ලයිට්නින් සීරම් එක. මොකද ගොඩාක් දෙනෙක් අහලා තිබ්බා මේ වීඩියෝ එකෙන් පස්සේ ලංකාවේ ගන්න පුළුවන් සීරම් එකක් පෙන්වන්න කියලා. මේ සීරම් එකටත් අමතරව ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ Aroma Magic සීරම් එකක් පාවිච්චි කරන්න. ඉතින් මම අද සීරම් එකක් නෙවෙයි පාවිච්චි කරන්නේ අයි ක්‍රීම් එකකුයි නයිට් ක්‍රීම් එකකුයි දෙකම එකට පාවිච්චි කරන විදිය ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ. සීරම් එක පාවිච්චි කරනවා ඔයගොල්ලෝ සීරම් එක පාවිච්චි කරලා සම්පූර්ණයෙන් ඇබ්සෝබ් වෙන්න දීලා ඉවරනාට පස්සේ නයිට් ක්‍රීම් එක පාවිච්චි කරන්න. ඉතින් දැන් අද අයි ක්‍රීම් එකකුත් පාවිච්චි කරන හින්දා මම මේක විතරයි ඔයගොල්ලන්ට පෙන්වන්නේ. ඉතින් ඉස්සෙල්ලාම මම පෙන්නන ප්‍රොඩක්ට් එක මොකක්ද කියලා ප්‍රොඩක්ට් එක ඇවිල්ලා සෙන්ටයිම්ස් එකේ ටයිම්ලස් ස්කින් කියන වෙන මේ ක්‍රීම් එක මේක ඩ්‍රයි ස්කින් එකක් තියෙන කෙනෙක් නම් මචුවර් ස්කින් එකක් තියෙන කෙනෙක් නම් ඔයගොල්ලන්ට පුළුවන් මුළු මූණේම ආලේප කරන්න. හැබැයි ඔයිලි ස්කින් එකක් තිබිලා ඇහැ වටේ ඩ්‍රයි ස්කින් එකක් හරි ඇහැ වටේ ඩාර්ක් ස්කින් එකක් හරි රින්කල් ස්කින් එකක් හරි ඇහැ වටේ විතරක් ප්‍රශ්න තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට ඇහැ වටේට විතරක් මේ ක්‍රීම් එක පාවිච්චි කරන්න. ඉතින් මේ වගේ බොහොම සුළු ප්‍රමාණයක් අරගෙන මෙන්න මේ විදිහට අත් දෙකේ බ්ලෙන්ඩ් කරලා වෝම් වුණාට පස්සේ තමන්ගේ ඇහැට ආලේප කරන්න පුළුවන් මේ විදිහට. ස්පෙෂලි ඇහැ යට මෙතන රින්කල් එක බිල්ඩ් අප් වෙන්න පුළුවන්. හැමතිස්සෙම ඉන්වර්ඩ්ස් මූව්මන්ට් වලට මේක ආලේප කරගන්න.
මේක මේ විදිහට ආලේප කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ට කැමති නයිට් ක්‍රීම් එකක් ඔයගොල්ලෝගේ හැමට ආලේප කරන්න. ඉතින් අද මම තෝරගත්තේ වියානාකේ My Fairness නයිට් ක්‍රීම් එක. මේ නයිට් ක්‍රීම් එක ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ මූණේ ඉතුරු ප්‍රදේශයන් වලට ආලේප කරන්න. මේ ඔයිලි ස්කින් එකක් තියෙන කෙනෙක් නම් dry skin එකක් තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ timeless skin cream එක මුළු මූණටම ආලේප කරන්න. හැබැයි oily skin එකක් තියෙනවා නම් පොඩ්ඩක් මේ අර cream එක rich වැඩි හින්දා acne එහෙම ඇති වෙන්න පුළුවන්. ඒක නිසා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ හැමේ ඉතුරු කොටස් වලට මේ night cream එක ආලේප කරන්න. ඉතින් night cream එක ගාද්දී අමතක කරන්න එපා ගෙල වටේ ප්‍රදේශයේ සහ මේ නිකට හරිය මේ ඔක්කොම ගන්න ඕනේ. නැත්නම් සමහර අය ගන්නවා නයිට් ක්‍රීම් එකක් කිව්වම මෙන්න මේ මූණ හරිය විතරක්. එහෙම නෙවෙයි. බෙල්ලට සහ පොඩක් මේ උරහිස් පැත්තේ වලට යනකම්ම ඒ නයිට් ක්‍රීම් එක ගන්න. ඉතින් දැන් මෙන්න මෙතනින් අපේ හැමට ආලේප කරන නිෂ්පාදනයන් ටික අවසానයි. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ නිින්දට ගියාට පස්සේ උදේට මම අර උදේට පෙන්නලා තියෙන රූටීන් එක කරා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ආසාවෙන් බලන්න ඇති කියලා, ඒත් එකම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. හැබැයි ඔයගොල්ලන්ට මේ වීඩියෝස් ගැන මොනවා හරි ගැටලුකාරී තත්ත්වයක් තියෙනවා නම් ඕනම වෙලාවක පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකට කමෙන්ට් එකක් දාන්න. මට පුළුවන් වෙලාවකදී මම අනිවාර්යෙන් ඔයගොල්ලන්ට ඒවට පිළිතුරු සපයන්න. නැත්නම් ඒ ප්‍රශ්නෙට ගැලපෙන ආකාරයෙන් මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් කරලා පෙන්නන්නම්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye. මේ වගේ තවත් වීඩියෝ බලන්න කැමති නම් ඉක්මනටම subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell notification එක click කරන්න.